ජැෆ්නා කෑම ජාති වලින් පිරුණු බුෆේ එකක්. මැටි පිඟන් වල ජැෆ්නා කරීස් කටට සැරට රස බලන්න කැමති ඔයාලට යන්න පුළුවන් වෙනස්ම විදිහේ බුෆේ එකක්. මේ කෝට්යාඩ් බයි මැරියට් හොටෙල් එකේ තියෙන යාල් විලා ජැෆ්නා ෆුඩ් ෆෙස්ටිවල් එක. ජැෆ්නා වල ෆේමස්ම ස්වීට්ස්. දැන් බලමුකෝ මේ මැටි හට්ටි වල මොනවාද තියෙන්නේ කියලා. ජැෆ්නා style crab curry, pork, mutton, beef, fish, cuttle fish, prawns, chicken. ඒ විතරක් නෙමෙයි ඩාල්, ටෙම්පර්ඩ් පිට්ටු, තව තෝස ලයිව් ස්ටේෂන් එකක්, පරිප්පු වඩේ, ෆ්‍රයිඩ් හැඳැල්ලෝ. ඔයාලා හිතනවා ඇතිනේ දැන් මේ බුෆේ එකේ ජැෆ්නා ස්ටයිල් කෑම විතරක් තියෙනවා ඇති කියලා. එහෙම නෑ, මෙතන ඉන්ටර්නැෂනල් බුෆේ එකේ තියෙන කෑම ජාතිත් තියෙනවා. බලන්නකෝ මේ කෝනර් එකෙත් රයිස් වර්ග, මීට් අයිටම්ස් වලට චිකන්, පෝක්, මටන්, බීෆ් මේ වගේ ගොඩක් කෑම ජාති තියෙනවා. මේ තියෙන්නේ හොපර්ස් ලයිව් ස්ටේෂන් එක. තව ඩිසර්ට්ස් කෝනර් එකක්. බලන්නකෝ මෙතන තියෙන ස්පෙෂල්ම දේ මෙතන රියෝ අයිස්ක්‍රීම් එහෙමත් තිබුණා. දැන් යමු අපි කෑම වල රස බලන්න. ජැෆ්නා එක්ස්පීරියන්ස් එක ඒ විදිහටම ගන්න ඕන නිසා පොල් කට්ටකට දාගෙනම අපි සුප් එක බිව්වා. ඒ විතරක් නෙමෙයි මෙතන කෑම කන්න තියෙන්නෙත් මැටි පිඟන් වල. කොහොමද ඉතින් මේ බුෆේ එක? අපි වෙනදට යන බුෆේ වලට වඩා වෙනස්. දැන් මං කියන්නම් බුෆේ එකේ විස්තර ටික. මේ ජැෆ්නා ෆුඩ් ෆෙස්ටිවල් එක මැයි 30න් පටන් ගත්තම ජූනි 8 වෙනිදා වෙනකන් හවස 6:30 ඉඳන් රෑ 10:30 වෙනකන් තියෙනවා. එක්කෙනෙක්ට වෙන්නේ රුපියල් 7500යි. ඒ විතරක් නෙමෙයි ෂෙරටන් කොස්ගොඩ හොටෙල් එකේ ජැෆ්නා බෝන් ෂෙෆ්ලා තුන් දෙනෙක් මේ එක්ස්පීරියන්ස් එක හරියටම දෙන්න ඇවිල්ලා ඉන්නවා. මේ වෙනස්ම විදිහේ බුෆේ එක ඔයාලත් ගිහින් try කරලා බලන්න. මේ වගේ වීඩියෝස් බලාගන්න එලිගන්ට් ඩයරීස් ෆලෝ කරලා තියාගන්න.